ඕක බඩු කඩේකට ආවා. හායි කට්ටිය. ඉතින් අද මං ඇවිල්ලා ඉන්නේ Sam's Club. ඒ කියන්නේ Walmart එකේ තොග බඩු කඩේ. බලන්නකෝ මේ කාට් එකේ ලොකු. අපි පළවෙනියට ස්නැක්ස් තියෙන පැත්තට ගිහින් බලමු. චීස් බෝල්ස් ආස කට්ටියට චීස් බෝල්ස් උයි, ස්නිකර්ස් කන්න ආස අයට ස්නිකර්ස් උයි, බබල් ගම් කන්න ආස අයට බබල් ගම්ස් උයි, කින්ඩර් ජොයි කන්න ආස අයට කින්ඩර් ජොයිස් උයි. ඒ වගේ ස්නැක්ස් මෙතන ගොඩාක් තියෙනවා බල්ක් ක්වොන්ටිටිස් වලින් ගන්න. මේක චිප්ස් පැකට් 42ක් තියෙනවා. මේක ඩොලර් 14ක් වෙනවා. එක වර්ගයක් නෙමෙයි, මේකේ චිප්ස් වැරයිටිස් ගොඩාක් තියෙනවා. මේ තියෙන ෆ්‍රෙෂ් බේකරි අයිටම්ස්, ක්‍රොසොන්ට්ස් තියෙනවා, කුකීස් තියෙනවා, ඒ වගේම කප් කේක්ස් ගොඩකුත් තියෙනවා. මේ ගොඩක් කට්ටිය වතුර වලට වඩා බොන ෆිසි ඩ්‍රින්ක්ස්. ඒක නිසා මෙන්න මේ වගේ ලොකු පෙප්සි can 36ක් ගොඩක් ලාභෙට ගන්න පුළුවන්. ඩොලර් 16කට. මේ බලන්න ගයිස්, මේගොල්ලන්ගේ ස්ටාෆ් එකේ භාගයට භාගයක් ඉන්නේ රොබෝස්ලා. මේකේ ෆ්‍රෝසන් අයිටම් අයිල් එකේ ගොඩක් පීසා වර්ග, ලසාන්යා, පෑන්කේක්ස් එහෙමත් තියෙනවා. ඕගොල්ලෝ දැකලා තියෙනවද කිට් කැට් අයිස් ක්‍රීම්? ඕගොල්ලෝ බීෆ් එහෙම කන්න ආස නම් සෑම්ස් ක්ලබ් තමයි එන්න ඕනේ. මේ තියෙන්නේ මේගොල්ලන්ගේ බෙස්ට් සෙලින් අයිටම් එක. ඒක තමයි ටොයිලට් පේපර් රෝල්ස්. මෙහි ඉතින් බිඩේ ෂවර්ස් නැති නිසා ඒ වැඩේම කරන්නේ ටොයිලට් පේපර්ස් වලින් තමයි. ඕගොල්ලන් ඩම්බෙල්ස් වගේ නැත්තම් මේ කඩේට ඇවිල්ලා ලොන්ඩ්‍රි ඩිටර්ජන්ට් දෙකක් ගන්න. අම්මෝ බරයි බරයි බරයි. ඉලෙක්ට්‍රොනික් අයිටම්ස් වලට ගොඩක් TVs, phones, laptops එහෙමත් තියෙනවා. සැපට නිදා ගන්න ඕන නම් රික්ලයිනින් චෙයාර් එකකුත් ගෙදර ගෙනියන්න පුළුවන්. ඕගොල්ලන්ට ඉතින් ඩොලර් 2600ක් වගේ තියෙනවා නම් මෙන්න මේ සෝෆා එකත් ගන්න පුළුවන්. මේක තමයි මගේ ෆේවරිට් කැෆේ එක. මේකේ පීසා කෑල්ල මාරම ලොකුයි. මේක රහට නම් කියන්න තියෙන Oh my God කියලා තමයි. ඊට පස්සේ අපි සෙල්ෆ් චෙක් අවුට් කරලා ගෙදර ගියා. Bye guys!